මට ආයේ ඕන. අද අපි පාට ඇවිල්ලා ඉන්නේ. අපි සින්දු කියන්න යන්නේ. අපි අහනවා මිනිස්සුන්ගෙන් සින්දු දන්නවද කියලා. හරිද? මචං සින්දු දන්නවද? අපි සින්දුවක් කියනවා හරිද? පාට තියෙන්නේ මේක කම්ප්ලීට් කරන්න ඉතුරු ටික. කායි සින්දුව වැඩිපුරම අහන්නේ. එහෙම නෑ අහනවා. හරි මේක. මට ආයේ ඕන. මතක නෑ එහෙම ගානක් නෑ. අපි පොඩ්ඩක් try කරලා බලමු. මට ආයේ ඕන. කාගේද හිත? මචං සින්දුවක් කියමු. කායි සින්දුව වැඩිපුරම අහන්නේ. චාමර වීර. හරි අපි චාමර එකක් දාමු ඈ. හරි. සිහින මවන්න නැති අහස උසට. උසට තනියම. ඔව්. මං එන්න වෙන්න ඇයි සමහර දුර. නියමයි කොල්ලා කිව්වා. අපි ඒ හින්දා දෙනවා කොල්ලට රුපියල් 1000ක්. නියමයි යාළුවනේ. එලකිරි පාටියේ අද කොල්ලෝ බලන් ඉන්නේ පාටි ගන්න. ඇන්ඩි අපි සින්දුවක් කියමු. මේ මං දුවගෙන ආවේ ඇයි දන්නවද? සින්දුවක් කියන්න හරිද? මට ආය ඕන. ඕන. චාමර වීරසිංහ කියමු ඈ. සොඳුරු අතීතය. ඒක චාමර වීරසිංහ තුළ මැද පැත්තෙන් මගේ හද තුළ ඔබ ඉන්න ඇති. අම්මා උඩු නෑනේ. ඒක දන්නවනේ. තව එක පදයක් කිව්වොත් 1000ක් දෙනවා හරිද? ඒ හින්දා ඔබ වෙන නඩලා. සැනේ සිතින් මට ආයේ ක්වික් එක ක්වික් එක. අපි නඩු. එල්ල ගිරි දැන් දිනා රුපියල් 1000ක් අපි ගානේ. එල ගිරි. කාගේ සින්දුව වැඩිපුර අහන්නේ? අපි මේක කියමු. කම්බි තාප්පෙට. ඒ රවින්ද්‍ර අලුත් සින්දුව. සිතා දියේ නුඹ දුටුවට. හරි. මට ආයේ ඕන. යමු. 1000ක් දෙනවා හරි නේ. කුලියාපිටියේ නංගිලා සෙට් නෑ යාළුවනේ සින්දු කියන්න ආස නෑ. අපි සින්දුවක් කියමු. මං සින්දුවක් කියනවා හරිද? ඔයාලට තියෙන්නේ ඒකේ ඊළඟ පදේ කියන්න. තාලෙට කියන්න ඕනේ නෑ. කියමු ඈ ඔන්න. සිතා දියේ නුඹ දුටු. ඒ විදුලි බිස් නෙමෙයි බං. එහෙනම් අර හරි තව එකක්. එහෙනම් පූජා කරන්නම් බලන්න. කම්බි තාප්පෙට. ඒක දිලු බිස්ගේ අලුත් එක අහලා නෑනේ. පූජා කරන්නම්. මලක් ඔයා නමින්. ඔව්. තව එකක්, තව එකක් කියන්න, තව එකක්. ඉන්නවාටත් වඩා ඉන්න සතුටින්. අර උඩු නියමයි නියමයි කිව්වා යාළුවනේ කිව්වා. රුපියල් 1000ක් තියෙනවා. ඕකේ බයි. ඔයාලා ෆලෝ කරන්න. ඕකේ.